හැමෝම පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකකට. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ UI සහ UX ගැන. අපි කතා කරලා බලමු මේ UI සහ UX කියන ඔයගොල්ලන්ට නිතරම ඇහෙන මේ වචන දෙක කොච්චරක් දුරට ඔයගොල්ලන්ට ඕන වෙනවද? මොකද්ද මේකෙන් කියන්නේ? කොහොමද මේක ඔයගොල්ලෝ ඩෙවලොපර් කෙනෙක් නම් software developer කෙනෙක් වගේ කෙනෙක් නම් ඔයගොල්ලන්ට මේක අදාළ වෙන්නේ මොන විදිහටද කියලා. අපි මුලින්ම කතා කරමු මොකද්ද UI එකක් කියලා කියන්නේ කියලා. UI කියන එක වචනේ තේරුම තමයි user interface කියන එක. එතකොට මේක තමයි ඔයගොල්ලෝ visually දකින දේ. එතකොට මේක වෙන්න පුළුවන් මොකක් හරි application එක interface එකක්, මොකක් හරි system එක interface එකක් මේ වගේ වෙන්න පුළුවන්. ඉතින් මේකදී UI එකක් හැදෙන්නේ සාමාන්‍යයෙන් colors, fonts, icon, typography මේ වගේ දේවල් එකතු කරලා තමයි මේ UI එකක් එළියට එන්නේ. එතකොට මේක ඔයගොල්ලන්ට පේන දෙයක්, ඔයගොල්ලෝ දකින දෙයක්, ඒ වගේම මේක visual element එකක් ඔයගොල්ලන්ගේ system එක හරි application එක හරි ඔයගොල්ලෝ දකින. සාමාන්‍ය UI එකක් export කරනකොට ඒ කියන්නේ UI design එක export කරනකොට ඔකට mock-up එකක්, එහෙම නැත්නම් graphical layout එකක් විදිහට දකින්න පුළුවන්. එහෙම නැත්නම් UI එකක් system එක තියෙනකොට system එකේ mainම ඔයගොල්ලෝ දකින visual component එක විදිහට තමයි UI එක දකින්නේ. අපි ඊළඟ කතා කරමු UX කියන්නේ මොකක්ද කියලා. UX කියන එකේ තේරුම තමයි user experience කියන එක. එතකොට දැන් ඔයගොල්ලෝ හිතන්න ඕනේ මෙතනදී කතා කරන්නේ එක්ස්පීරියන්ස් එක ගැන. මේක දකින්න දෙයක් නෙමෙයි, මේක ෆීල් වෙන දෙයක්. කියන්නේ මේකෙදි හැම වෙලේම ફોකස් කරන්නේ end user. ඒ කියන්නේ මේ UI එක යූස් කරන user ඒ UI එකේ තියෙන component එක්ක කොහොමද interact වෙන්නේ කියලා. ඒ කියන්නේ බටන් එකක් ක්ලික් කරනකොට එතකොට ඒකේ තියෙන ඒ navigation ඒ වගේ UI component use කරනකොට user කොහොමද ඒකත් එක්ක interact වෙන්නේ. මොන වගේ experience එකක්ද user ට හම්බෙන්නේ. මෙන්න මේ වගේ දේවල් තමයි මේ user experience කියන part එකේදී කතා වෙන්නේ. එතකොට මේකෙදි ඒම් එක තමයි යූසර්ට better experience එකක් දෙන එක. කියන්නේ UI එක හරහා මේ system එක හරහා ඒක use කරන end userට එයාට බලාපොරොත්තු වෙන විදිහේ clear හොඳ experience එකක් user experience එකක් දෙන්න තමයි මේ UX කියන එකේදී බලාපොරොත්තු වෙන්නේ. ඊළඟට අපි නිකන් common parts කතා කරමු UI එක තියෙන. ඉතින් ඊට වඩා parts තියෙනවා. සාමාන්‍යයෙන් හැම UI එකම වගේ මේක command එක දකින්න පුළුවන් නිසා මම මේ ටික add කරලා තියෙන්නේ. සාමාන්‍ය UI එක ඔයගොල්ලෝ දකින ඕනම application එක, website එක මේ ඕන UI එක navigation එක ඔයගොල්ලෝ දකිනවා. navigation එක කියලා කියන්නේ මේක හැම වෙලේම මේ list එකක් ඒ වගේ තියෙන එකක් නෙමෙයි. හැබැයි screen එකට යන්න button එකකින් හෝ වෙන මොකක් හරි click එකකින් touch එකකින් මේ වගේ යන්න navigation එක ඔයගොල්ලෝ දකිනවා. ඊළඟට මේ UI වල inputs අනිවාර්යයෙන්ම තියෙනවා. ඒ කියන්නේ user ගේ interaction එකෙන් user ගේ user enter කරන මොන හරි ගන්න. අපි තුමු first name, last name මේ වගේ දේවල් ගන්න inputs UI එකේ තියෙනවා. ඊටසේ මේවා containers විදිහට තියෙන UI තියෙනවා. කියන්නේ set එකක්, input set එකක්, එතකොට තව ගත්තොත් text field set එකක්. මේ වගේ set UI component sets containers විදිහට section විදිහට තියෙන UI තියෙනවා. ඉතින් මේකත් ගොඩක් වෙලාවට UI එක අපි දකින common part එකක්. ඊළඟට buttons. මේකත් ගොඩක්ම common part එකක් අපි UI එක දකින. මොකද user ගේ interaction ගන්න තවත් use කරන එකක්. ඒ කියන්නේ user ට action එක perform කරන්න දෙන visual component එක කැල්ල තමයි button එක කියලා කියන්නේ. කියන්නේ මොන හරි දෙයක් type කරලා මොන හරි දෙයක් enter කරන්න user අනිවාර්යෙන් button එක click කරනවා. එහෙම නැත්නම් ඊළඟ page එකකට යන්න navigation එක next කරගන්න user button එක click කරනවා වෙන්න පුළුවන්. ඉතින් මේ button එක කියන්නේ ගොඩක්ම common දෙයක් හැම UI එකකම වගේ අපි දකින. ඊළඟට අපි කතා කරමු common දේවල් මොනවද මේ UX user experience එක කියලා. user experience එකදී බලාපොරොත්තු වෙන දේවල් තමයි speed එක. speed එක අනිවාර්යයෙන්ම user කෙනෙක් user experience එකදී බලාපොරොත්තු වෙනවා. මොකද ඔයගොල්ලෝ හදන ඇප්ලිකේෂන් එක ඔයගොල්ලෝගේ වෙබ්සයිට් එක කොච්චර හොඳ වුණත් UI එක අතින් සුපිරිම UI එකක් තිබුණත් ඒ කියන්නේ මාරම ලස්සනට ඇනිමේෂන් අනමන ඔක්කොමත් එක තිබ්බත් ඒකේ ස්පීඩ් එක අවුල් නම් කියන්නේ එයාට page එකකින් තව page එකකට UI එකකින් තව page UI එකට යනකොට ඒක lag වෙනවා නම් එයාට එතනම experience එක ඉවරයි. එයා ගොඩක් වෙලාවට ඒ ඇප්ලිකේෂන් එකේ වෙබ්සයිට් එක use කරන්නේ ඒකේ alternative වෙන solution එකකට යනවා. ඊළඟට ඔයගොල්ලෝගේ UI එක කියන්නේ ඔයගොල්ලන්ගේ මේ දෙන user experience එක simple වෙන්න ඕනේ. ඒ කියන්නේ user කෙනෙක්ට ඕනම user කෙනෙක්ට දැන් අපි හිතමු අපි හදනවා කියලා සරලවම අපි හිතමුකෝ mobile application එකක්. දැන් mobile application use කරන අය ගොඩක් ඉන්නවා. කියන්නේ mobile එක use කරන අය ගොඩක් ඉන්නවනේ. එක එක වයස් පරතර වල එක එක දැනුම තියෙන එමයි ඉන්නවා. එක එක purpose වලට use කරන අය ඉන්නවා. ඒතකොට ඒ ඕන කෙනෙක්ට ඔයාගේ application එක use කරනකොට ඒක simply use කරන්න පුළුවන් ඉන්නවනේ. මේකේ තියෙන මේ UI components මේ user experience එක simple වෙන්න ඕනේ. එහෙම simple නොවුනොත් ඒක අසාර්ථක app එකක් වෙනවා. ඉතින් මේකත් අනිවාර්යයෙන්ම user experience එකේදී consider කරන දෙයක්. ඊළඟට තමයි usability එක. කියන්නේ ඕගොල්ලෝ මේ දෙන experience එක ඒ user බලාපොරොත්තු වෙන experience එකද? ඒ කියන්නේ ඒකෙන් ගන්න දේ ඒ user ට ඕන දේද? අන්න ඒකත් ගොඩක් මේ user experience එකේදී බලාපොරොත්තු වෙන දෙයක්. මේකත් fulfill වෙන්න ඕනේ. හොඳ user experience එකක් දෙන්න නම්
ඊළඟට එෆිෂන්සි එක. ඒ කියන්නේ දැන් යූසර් කෙනෙක්ට ඔයගොල්ලන්ගේ මේ ප්‍රොඩක්ට් එක ඔයගොල්ලන්ගේ ඇප්ලිකේෂන් එකේ හෝ වේවා වෙබ් ඇප්ලිකේෂන් එකේ මේ ඕනම එක වැඩ කරනකොට ඒ හම්බෙන එක්ස්පීරියන්ස් එක එෆිෂන්ට් වෙන්න ඕනේ. ඒ කියන්නේ එයාට එතන කාලය නාස්ති වෙනවා නම් එයාට ඒක වැඩේ කරගන්න ගොඩක් වෙලා යනවා නම් ඒක වෙන විදියකින් ඊට වඩා ගොඩක් ඉක්මනට කරගන්න පුළුවන් නම් ඒ වැඩක් නැහැ ඒ එක්ස්පීරියන්ස් එකේ. ඉතින් ඒකෙදි කියන්නේ මේ එෆිෂන්සි කියන එකත් අනිවාර්යයෙන්ම ඒ යූස් එක්ස්පීරියන්ස් එකේ තියෙන්න ඕන කියලා. ඊළඟට මෙතනදී අපි කතා කරමු දැන් UI සහ UX මේ වචන දෙක ඔයගොල්ලෝ නිතරම එකට අහන වචන දෙකක් නේ. මේ දෙක කොහොමද කම්බයින් වෙන්නේ කියලා මම පොඩ්ඩක් සරල උදාහරණයක් කියන්නම්. අපි උදාහරණයක් විදිහට ගමු. අපි ඩෙවලොප් කරනවා කියලා හිතමු. ඔයා ඩෙවලොපර් කෙනෙක්. ඒතකොට ඔයා ඩෙවලොප් කරනවා. එහෙම නැත්නම් ඔයා හිතනවා යූසර් කෙනෙක්. ඔයා යූස් කරනවා. මේ දෙකට මේක අදාළ කරන්න පුළුවන්. බැංකින් ඇප්ලිකේෂන් එක. එතකොට බැංකින් ඇප්ලිකේෂන් එකේ බලාපොරොත්තු වෙනවා විත්ඩ්‍රෝ කරන්න, account balance එක බලන්න, transaction බලන්න, එතකොට සල්ලි ට්‍රාන්ස්ෆර් කරන්න. මේ වගේ ගොඩක් දේවල් අපි බලාපොරොත්තු වෙනවා බැංකින් ඇප් එකකදී. ඉතින් මේ බැංකින් ඇප් එක අපි හිතමු අපි හදනවා UI එක පැත්තෙන් ගොඩක් පර්ෆෙක්ට්. ඒ කියන්නේ හරිම ලස්සන UI එකක්. එතකොට අලුත්ම මොඩර්න් විදිහට හදලා තියෙන්නේ. UI එකේ කලර්ස් මැචින් සුපිරි. ඕනම යූසර් කෙනෙක්ට මැච් වෙන විදිහට කලර් මැචින් තියෙනවා. එතකොට ඇහැට කිසිම අමාරුවක් නැහැ මේ UI එක යූස් කරන්න. ඕන කරන ඔක්කොම ෆීල්ඩ්ස් හරියට තියෙනවා, බටන්ස් හරියට තියෙනවා. මෙන්න මෙහෙම තියෙනවා. හැබැයි බැරි වෙලාවත් ඕගොල්ලෝ මේ හදන පර්ෆෙක්ට් UI එකේ එක්ස්පීරියන්ස් එක. ඒ කියන්නේ අපි හිතමු নেভিගේෂන් එක කෙනෙක්ට හොයාගන්න අමාරු වෙන්න පුළුවන් තියෙන තැන. එහෙම නැත්නම් බටන් එකක් තියෙනවා. ඒ බටන් එක ප්‍රෙස් කරපුවාම මොකක්ද වෙන්නේ කියලා හරියට අවබෝධයක් නැති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඉන්පුට් වගේක් තියෙනවා. ඒ ඉන්පුට් එකේ මොකක් හරි මිසින් ලේබල් එකක් මිස් වෙන්න පුළුවන්. මොකද්ද මේකට දාන්න ඕනේ කියලා හරියට අයිඩියාවක් නොවෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ඔක්කොම ටිකක් තියෙනවා. හැබැයි ඔයගොල්ලෝ යූස් කරනකොට ස්ක්‍රීන් එකෙන් ස්ක්‍රීන් එක කරනකොට මේක හරිම ස්ලෝ. ඔයගොල්ලෝ සමහරට බැංකින් ඇප් යූස් කරලා ඉතින් සමහර ඇප් තියෙනවා ස්ක්‍රීන් එක කරනකොට හරි ස්ලෝ. ඉතින් මේ වගේ එක්ස්පීරියන්ස් එකක් යූසර්ට එනවනම් එයාගේ කාලේ මෙතනදී නාස්ති වෙනවා වගේ දැනනවා නම් එයා අනිවාර්යයෙන් මේ ඇප් එක යූස් කරන්නේ නැහැ. එයා ඒක රිජෙක්ට් කරනවා. ඒ වෙනකොට එයා වෙන එකකට යන්න පවා ඉඩ තියෙනවා. කියන්නේ බැංකින් ඇප් එකක් විදිහටම අපි හිතුවොත් එයා සමහරට වෙන බැංක් account එකක් ඕපන් කරලා එයාගේ ඒ ඔන්ලයින් ට්‍රාන්සැක්ෂන් වැඩ ටික කරගන්න පුළුවන්. මොකද මේ ඇප් එක එයාට ඕන විදිහට නැති නිසා. ඉතින් එතනදී තේරුම් ගන්න ඕන දේ තමයි මට කියන්න ඕන දේ තමයි මේ UI UX කියන දේ කොච්චර ඉම්පෝටන්ට් කියන එක. කියන්නේ UX එක නැතුව UI එක වැඩකුත් නැහැ. UI එක නැතුව UX එකක් ඇත්තෙත් නැහැ. ඉතින් මේ concept දෙක මාර ඉම්පෝටන්ට්. ඔයා app developer කෙනෙක් නම් ඔයා හදන app එක කොච්චර superior වුණා. ඒකේ තියෙන features කොච්චර හොඳ features වුණත් ඔයා ඒකට කොච්චර මහන්සිලා perfectම technology දාලා ඒක හැදුවත් ඒක use කරන්නේ end user කෙනෙක්. ඉතින් end user කෙනෙක් use කරනකොට එයා දකින්න පළවෙනි දේ තමයි UI එක. එයා ලබන පළවෙනි අත්දැකීම තමයි මේ user experience කියන එක. ඉතින් එතකොට තේරුම් ගන්න ඕනේ මේ දෙක ගොඩක් වැදගත්. අපි ඩෙවලොපර් කෙනෙක් නම් මේක සෑහෙන වැදගත්. අපි හදන ඇප්ලිකේෂන් එක, අපි හදන ප්‍රොඩක්ට් එක සක්සස්ෆුල් ප්‍රොඩක්ට් එකක් වෙන්න නම් අනිවාර්යයෙන් මේ UI සහ UX කියන concept දෙක consider කරන්නම ඕනේ. ඒ වගේම ඒකට හොඳ plan එකක් තියෙන්න ඕනේ. ඒ color matching, එතකොට ඒ experience එක plan කරලා තියෙන්න ඕනේ. මේ දේවල් හරියට plan කරලා කරොත් තමයි හරි product එකක් එළියට එන්නේ. ඒ වගේම මේක UI සහ UX කියන එක ලංකාවේ මේ වෙනකොට හොඳ job market එකක් තියෙන field එක. UI UX developers ලා ඉන්නවා, UI UX designers ලා ඉන්නවා. ඉතින් මේක ලංකාවේ මේ වෙනකොට trending තියෙන job field එකක්. ඉතින් ඔයා මත තියාගන්න ඕනේ හැම වෙලේම අපි හිතන්න ඕනේ end user ගේ පැත්තේ. ඒ කියන්නේ අපි හදන දේ මොකක් වුණත් use කරන්න user කෙනෙක්. ඉතින් ඒ user ට ඕන දේ ඒ application එක හරහා සිද්ධ වෙන්නේ නැත්නම් ඒ application එක fail. ඒක නිසා developing පැත්ත විතරක් නෙමෙයි UI UX කියන එකත් මේ application වලදී ගොඩාක් වැදගත් දෙයක්. ඒතොර end user කෙනෙක් විදියට හැම වෙලේම ඔයා බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? ඒක තමයි මේ UI එකේ UX එකේ පරමාර්ථය වෙන්නේ. ඉතින් මට මේ වීඩියෝ එක ෂෝට් වීඩියෝ එකක් කරන්න ඕනේ මේ UI සහ UX කියන concept දෙක පොඩ්ඩක් කතා කරන්න හිතුණා. මට හිතනවා මේ වීඩියෝ එකේ කවුරු කෙනෙක් අදසක් ගන්න නැති මොන හරි දෙයක් ගැන ඉතින් තමන් අලුතෙන් app එකක් මොකක් හරි develop කරන්න ඉන්නවා නම් සමහරලාට developersලා විදියට අපි ගොඩක් මේ UI UX පැත්ත ඇත්තට consider කරන්නේ නැහැ. මොකද developersලා විදියට අපි ගොඩක් වෙලාවට බලන්නේ මේ functions හොඳට ලියලා අලුතෙන් ආපු latest technology එක ලියලා speed එකත් එක්ක පොඩ්ඩක් function පැත්තෙන් optimize කරලා ඒ වගේ හොඳ application එකක් දෙන්න. හැබැයි අපි හැම වෙලේම හිතන්න ඕනේ මේක use කරන කෙනා ගැන. මේක use කරන කෙනාට මේ application එකේ වැඩක් නැත්නම් අපි කොච්චර මහන්සිලා ඒක develop කරත් ඇති වැඩක් නැහැ. ඉතින් අන්න ඒ දේ තමයි මට පැහැදිලි කරන්න ඕනේ. මම හිතනවා වීඩියෝ එකෙන් කාටට ප්‍රයෝජනයක් වෙන්නේ නැති කියලා. මේක බලන අයත් දැන්ටත් UI UX developers ලා designers ලා ඇති. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ experience එක ඔයගොල්ලන්ට තව add කරන්න දේවල් මේ පල්ලෙහා comment section එකේ දාන්න.
ගිහින් එන්න තවත් අලුත් වීඩියෝ එකකින් ළඟදිම හමු වෙමු.